Katakada Bandura Jayasekara Samaga Iye handave Videsha Lekam Ravinatha Arisinga Mahatmaya Hambuna Britania Mahakomisaris Oh Hambela Ohuta Kiwa Then Brigadier Priyanka Pananthu Badanna London Nuwara Una Siddhiya Ohuta Viruddha Warantuwak Nikut Karala Thibba Britania Me Usaviyak Eka Iwat Karaganna Kiyala Ohu Ohu kiya sitiya nam den e wage Britania Mahakomisaris Wara kiya sitiya un oy eka un eka karanawa kiyala me videsha amatyansen niyojitu apita kiyebu de mokada obalaata balayak neha kiyala videsha lekamwara kiwwa eka palimenma man kiyanna ona dewanuwa den balanda Jayanthi Wickramaratna kiyana mantriwara den api itta ohuta kiyanne ohu kiyena palimenthuru kiyala family karana ohu prakashayak nikut karana ohu gana ara Kana bone dege ne warta kiri wakela. Api te kian dati ini me desa palak deante tamange kana bone de mike isra kamera isra kata agaran de epa. Ewa passe gihila ewa me videi mukadde produsaga cagi runa ada passe mike tika kamera tika hakke ruada passe one dek kara gata rapi te prasnya nehe te ika tama api te kian dini. Tungo nua mata kian dati no ada metana. Obedek pereda tiba me pereda me sandane mantri bare right mutu kumara na kiena mantri bare padi wedi karande gela illa sitino ohunge tawa padi kene apahasukan tieno gela hukata naeka bare ada chodana karna me padi wedi kirima nehe gela had deyene apede tere me gulan tere nedde me ape janata winene duke udaharana question thank you ape tiena me parlimen meka ape ahinsaka Waktu kita janata, me rupiah dah kita satang karno, kisima sahane neh, ti meta tuwe ne, deng ewa gen hitan ne ne, metani ma peno, sandane unat, andu pakshino me siul dina me ka samaja, unge wara prasada gen na, witara kata karna, ni janata gen, ta buru ta kata karna, namut, janata gen prasada gen kata karna, ti me wagi, me mutu kumar na kiena, mantri wera inne, palat ma hitan ne. Betulnya Anuradhapura district ke gila handoan apa gue mahatru ini memang keran nih gila, nontek hitak pabuaknya kisi mata kiri maknya, ada apa arah di tiap eran degi nih, oh samaj kriya karik samaj bebas aja, eran tapi mang istilah mata metaning padangga nono ber, jangan apa demi ber Sumantiran menteri berarti liu mak liu Ibrahim Sumantiran, Wiutali pihak, ini kan tapi mengada kata keran, namun apa paling main mahamume Jayanthi Wickramaratna Mantu dua itu, muka dua beda hasil. Bohong itu di bandulnya, nama tawar ya petikar itu aradhana kiri magena, mata itu satu tuh. Ini mamanan dakinne, jana madde wagaki matamai, jana tani ujitian karena prakash, sah, unge hasilim, jana tawat kia lenek, jana tawat me vikasha karena ini ube wagaki ma ube raja kari ube itu karena wa. ඒ මන්ත්‍රීවරුන් දැනගන්න ඕන ඔවුන් මාධ්‍ය ඉස්සරහා මොනවද ප්‍රකාශ කරන්න ඕන මොනවද ප්‍රකාශ නොකළ යුත්තේ කියලා අනිත් එක ජනතා නියෝජිතයන් වුණාම දැන් මේ පුද්ගලයා ඇත්තටම මේ ජනතාව තෝරාගත්ත කෙනෙක් නෙමෙයිනේ බන්දුල මෙයා පත් කරපු කෙනෙක් ජාතිකලයාගේ පක්ෂයෙන් පත් කරපු කෙනෙක් දැන් මේ මේවා අපි තීරුම් ගන්න ඕනේ නැෂනල් ලිස්ට් එක ජාතික ලයිස්තුව කියලා කියන්නේ පක්ෂයෙන් පත් කරන ලයිස්තුව අත්ත වශයෙන්ම ඔක ජාතික ලයිස්තුව නෙමෙයි බන්දුල ඔකට කියන්න ඕන ජනතාව විසින් තෝරා නොගත් මන්ත්‍රීවරුන්ගේ ලයිස්තුව කියලා. ඒ විසිරමදරෙක් ඉන්නවනේ ඒ වගේ. ඉතින් මේ වගේ පුද්ගලයෝ ඇවිල්ලා මේ විදිහට මේ නමුත් ඔහු උගත් නීතිඥෙක් හැබැයි. ඔව් ඉතින් ගොඩක් උගත් නීතිඥයෝ ඉන්නවනේ මේ බන්දුල ලංකාවේ. ඉතින් දැන් මේ පුද්ගලයා ඇත්තටම කියනවා නම් ඉතා විශාල අර්බුදයක්නේ මේ වෙලාවේ ඇති කරලා තියෙන්නේ මේ අලුත් මේ විකාර රූපී ව්‍යවස්ථාවක් ගෙනල්ලා ඔය පුද්ගලයාට ඔය 19 වෙනි සංශෝධනය ඉතාම අර්බුදයකට කොන්ස්ටිටියුෂනල් ක්‍රයිසිස් එකකටම ගිය 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයටත් මුල් වෙච්ච පුද්ගලයෙක්නේ ඉතින් මේ වගේ රටේ විශාල අලකලංචි ඇති කරන මේ වගේ පුද්ගලයෝ ගැන ඉතින් ඇත්තටම කියනවා නම් අපිට තියෙන ඉතාම කනගාටුවක් පුරවැසියන් හැටියට ජනතාවට දෙන අපිට කනගාටුවක් Ini පුද්ගලයන් ජනතාව නියෝජනය කරන්න සුදුසු නැහැ කියලා මම නම ඒ වගේ මේ රඳ අපි කියන්නේ පුද්ගලයාත්කත් වෙන කන්න බොන්න ඒකට අපේ බාධාවක් නෑ ඒක පස්ස කරා කිසිම බාධාවක් නෑ ඒකට ඒකට Tamanට අයිතියක් තියෙනවා ඒ වගේම ජනමාධ්‍යටත් අයිතියක් තියෙනවා මේ දැන් එහෙමනම් බන්දුල
දැන් ජනමාධ්‍යයට තියෙනවානේ මේ ඉන්වෙස්ටිගේටිව් විමර්ශනාත්මක වගකීමකුත් දැන් ගිහිල්ලා මේ කැමරා හොරෙන් හයි කරගෙන ගිහිල්ලා මේ ජනතා නියෝජිතයන් කරන හොරමග නිවේද අල්ලන්නත් වගකීමක් තියෙනවානේ ඒක නිසා මම කිසිම වැරද්දක් එක දකින්නේ නැහැ ඔබ ආයතන කරපු දේ වුණා මේ පඩි මේ සන්ධානයේ මන්ත්‍රීවරයාගෙන පඩි වැඩි කරන්න කියලා උන්ට මේ පහසුකම් මදි කියලා ඉතාලම කනගාටු දායකයි සෝචනීයයි අත් වශයෙන්ම කියනවනම් පිළිකුල් සහගතයිනේ දැන් මේගොල්ලෝ බලන්න මේ ඇත්තටම මේ පාර්ලිමේන්තුවට බඳුල දැන් කිසිම අයිතියක් නැහැ කවුරුටවත් පවතින්න ඔවුන්ගේ නොහැකියාව ඔවුන්ගේ අසාර්ථකත්වය පහුගිය අවුරුදු 430 වොන් පෙන්ල ඉවරයි ඔවුන් ඔහුගේන ඌට ආර්ථික දුෂ්කරතා තියෙනවානේ මන්ත්‍රීවරුන්ට ඉතින් මන්ත්‍රි එහෙනම් ඉතින් මේ ඒ ආර්ථික දුෂ්කරතා තියෙනවා නම් ජනතාවට මේ විදිහට සේවය කරන්න උච්චරම අමාරු නම් එහෙනම් තමන් ගිහලා තමන්ගේ පෞද්ගලික මේ ව්‍යාපාරයක් හරි දැකියාවක් හරි කරගෙන ඒක කරගන්න මිසක් මෙතනට ඇවිල්ලා ජනතාව වෙනුවෙන් කැප වෙලා වැඩ කරන්න බෑනේ දැන් ඕනම පුද්ගලයෙක් බඳුල මේ සමාජයේ ප්‍රගමණය සඳහා සමාජයේ උන්නතිය සඳහා එළියට බහලා වැඩ කරනකොට ඌ යම්කිසි කැපකිරීමක් ඌ ඇයි යම්කිසි කැපකිරීම කරනවා ඉතින් මේක ලේසි වැඩක් නෙමෙයි ඒකෙන්ම පැහැදිලි වෙනවා දැන් මේ മന്ത്രിවරයා ඇත්තටම කතා කරනවා ඔහුගේ පඩි වැඩි කිරීම ගැන නෙමෙයි ඔහු කියන්නේ රටේ ආර්ථිකය දැකලා දින තන ගැන ඒක මේ අපේ අහිංසක වතු කරේ ජනතාව අනිවාර්ය පුද්ගලික දාන්න ඕන අපිට පැමිණිලි කරනවා ඕන් ලොකු සටනක් කරන්නේ ඕන්ගේ ඔබ දැකලා ඇති ඕන් ජීවත් වෙලා ඉන්නේ ක්‍රමයි බන්දුල මම ඕන් එක වැඩ කරනවා මම සමාජ ව්‍යාපාර ආරම්භ කරලා තියෙනවා වතු කරේ ජනතාවත් එක්ක අනිවාර්යයෙන්ම මම කියන්නේ මම නම් කියන්නේ රුපියල් 1000 නෙමෙයි අර අර මේ concept එකක් තියෙනවනේ living wages කියලා. ඒ කියන්නේ ජීවත් වීම සඳහා අවශ්‍ය කරන වැටුපක් සෑම රැකියාවක් කරන පුද්ගලයෙක්ටම ලැබිය යුතුයි කියන අදහසයි තමයි මම ඉන්නේ. මම ඒ විතරක් නෙමෙයි බන්දුල. මම ලිපි ලියලා තියෙන ඕන තරම් මේ අනාගතයේ විශේෂයෙන්ම අපි යන්න ඕන විශ්වීය මූලික ආදායම් වගේ සංකල්පවලට. මෙවැනි ජනතාවක් ගැන අපි මීට වැඩිය ඉතාමත්ම පුළුල්ව තාමත් මේ ඌමනාවෙන් කල්පනාකාරීව සිතන්න ඕනේ මේක මේ ලේසියට ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. හරි එරන්ද ඔබ එකපාරක් ලිපියක් ලිව්වා අපි ඊතර ඔබට ආරාධනා කරා ඔබ අනුරයාපට කිව්වා යන්න කියලා. කලින්ම යන්න කියලා. නමුත් අනුරයාපට තාම ගිහිල්ලා නැහැ. තාම ඉන්නවා. ඒ ලිපියට කිසි වැඩ නමුත් ඔබ අනුරයාපට අභියෝගයක් කෙරුවා යන්න කියලා. අනුරයාප මොනවා කරනවද අපි දන්නේ නැහැ. නමුත් ඔහු ඉන්නවා. ඔහු ඉන්නවා. ඊට පස්සේ මේ දැන් ළඟදී ඒකයි දැන් මම අපි ඔබට ආරාධනා කරු ඔබ ඔබේ මාමාගේ පරම්පරාවේ ඒබ්‍රහම් සුමන්දිරන්ට ලිපියක් ලියනවා විවෘත ලිපියක්. ඉතින් අපි يعني මම සම්පූර්ණ මේක කියවන්න බැරිුණා නමුත් අපි ප්‍රේක්ෂකයන්ට ඇයි ඔබ මේ ඒබ්‍රහම් සුමන්දිරන්ට මේ ලිපිය ලිව්වේ? විවෘත ලිපිය. ඔව්. ඒ වගේම හැබැයි තාම උත්තර නැහැ. උත්තර නැහැ. මම ඒක මේ ඔහුගේ ඊමේල් ලිපිණයටත් යවුවා. ඉතින් මේක සමාජ මාධ්‍ය ඔස්සේ ඉතා විශාල ලෙස ජනප්‍රියත් උනා. ඇත්තටම කියනවා නම් බන්දුල මේ ලිපි ලියන එක, ඒ කියන්නේ ජනතා නියෝජිතයන්ට ලිපි ලියන එක මේ ජනතා පාලනය, එහෙම නැත්නම් මේ ප්‍රජාතන්ත්‍රවාදීනේ මම නිතරම කියන්නේ ජනතා පාලනයනේ ප්‍රජාතන්ත්‍රවාදී කියන සාපේක්ෂතාවාදී වගේනේ අපේ මිනිසුන්ට තේරෙන්නේ නැහැ. ඒකට ඩිමොක්‍රසි, rule of the people by the people for the people, ජනතාව වෙනුවෙන් ජනතාව විසින් සිදු කරන ජනතාවගේ පාලනය ජනතා පාලනය. ඉතින් මේ ජනතා පාලනේ කරන එක විදිහක් අපි ලියන්න ඕන උද්ඝෝෂණ පෙරපාලි කරනවා වගේම අපි අදහස් ප්‍රකාශ කරන්න ඕන අපේ යෝජනා ඉදිරිපත් කරන්න ඕන අපේ අසතුට අපි ඔවුන් වෙත ඉදිරිපත් කරන ඒ ලිපි ලියවීම අනිවාර්යම සිදු විය යුතු දෙයක්. ඉතින් මම හිතනවා ඒ මේ වෙලාවේ ඒබ්‍රහම් සුමන්තිරන් කියන්නේ ඉතාම තීරණාත්මක ජනතා නියෝජිතෙක් මේ වෙලාවේ. ඉතින් ඔහුට පුරවැසියෙක් හැටියට ජන රජයේ පුරවැසියෙක් හැටියට මට අයිතියක් තියෙනවා ඔහුට මගේ අදහස් ඍජුව ප්‍රකාශ කරන්න. ඉතින් මම වඩාත්ම සතුටු වන්නේ සිරස වගේ මාධ්‍ය ආයතන එහෙම පුරවැසියෙක් එහෙම අදහසක් ඉදිරිපත් කරාම මේ වැඩසටහන් වලට ගෙන්නලා ඒක තවත් ජනතාව අතර විකාශය කරන්න අවස්ථාව ලබා දෙනවා. මම හිතනවා ඒක අර ජනමාධ්‍යයේ එක වැදගත් වගකීමක්. නේදී මොකද ඔබ කියනවා දැන් ඔබ කියනවා සුමන්ත්‍රෙන්ට ඔබ මගේ මාමලාගේ પરම්පරාව දැන් ඔබ මාමලා සමග ගැටෙනවා ඒ වගේ ඒකින්ද තමයි ඔබ මෙතෙන් තමයි මේ ලිවීම පටන් ගන්න. ඔව් ඒ කියන්නේ අපි දෙගොල්ලෝ પરම්පරා දෙකක් නේ බන්දුල. ඒ කියන්නේ මම මේ අපහාසයක් කරනවා නෙමෙයි. නමුත් ඉතින් ඒ પરම්පරාව දැන් සුමන්ත්‍රන්ලා 1960 ගණන් වල ඉපදෙනකොට මේ රාජ්‍ය මේ හඳුන්වන්නේ ඩොමිනියන් ඔෆ් සිලොන් කියලා. ආධිපත්‍ය තියෙන්නේ මහරජිනට. එතකොට ඔය දැන් 1948 දැන් අපි මේ නිදහස සමරන්න යනවා. නමුත් ඇත්තටම මේක නිදහස නෙමෙයි 1948 අපිට ලැබුණේ ඉන්ඩිපෙන්ඩන්ස්. ඒ කියන්නේ ස්වාධීනත්වය. මේවා මේ වරද්දගෙන තියෙන මිනිසුන්ව පටලවලා තියෙන්නේ. ඉතින් අපි පූර්ණ ස්වාධීන මේ නිදහස් ස්වෛරී ස්වාධීන රාජ්‍යයක් බවට පත් වෙන 1972 මම ඉපදෙන්නේ 1980.
මම අර ජෙනරේෂන් Y මිලෙනියල් පරම්පරාවේ මුල්ම පුරුක 1980 වනේ මුල්ම වර්ෂයේ ඉතින් අපි දෙගොල්ලෝ පරම්පරා දෙකක ඒක නිසා අපේ සිතුම් පැතුම් වෙනස් අපි ප්‍රශ්න දිහා දකින විදිය වෙනස් අපි ඒ ඉතිහාස ඓතිහාසික දේවල් වලට මුහුණ දීපු විදිය වෙනස් ඒ විතරක් නෙමෙයි බන්දුල මවගේ ලියලා තියෙනවා දැන් මම මෙතන මේ මුල් ටික කියවන්න අපේ ප්‍රේක්ෂයන් මෙතන ලස් දැන් එරන්ද පටන් ගන්න මොකද දෙවන පරිච්ඡේදය මාහට කියවීමට පමණක් හැකි වැදගත් ඓතිහාසික සිදුවීම් වලට ඔබතුමා ඔබතුමා සැබවින්ම මුහුණ දී තිබේ වෙනත් ඇතැම් ඓතිහාසික සිදුවීම් අප දෙදෙනා අත්දකින ඉඳුරා වෙනස් තත්වයක් යටතේය ඔබ එන්නේ උතුරු කොනේනි මා එන්නේ දකුණු කොනේනි ඔබ දෙමළය මා සිංහලය ඔබ ඉගෙන ගත්තේ කොළඹ බමුණු කුල වාදයේ හිණිපෙත්තේ පාසලකය මා ඉගෙන ගත්තේ කොළඹින් පිට සාමාන්‍ය වැසියන්ගේ පාසලකය ඔබ භෞතික විද්‍යා උපාධිධාරියෙක් මා ඔව් නීතිඥෙකුත් ඔව් නීතිඥයෙක් මා ජාන විද්‍යා උපාධිධාරියෙක් නමුත් අප දෙදෙනා අපගේ ප්‍රථම උපාධිය සම්පූර්ණ කරන්නේ දකුණු ඉන්දියාවේ සාමාන්‍ය ඉන්දියානු වංශා ඔවුන්ගේ ආහාර පාන වලට මාත්‍රිය කරන තරමට ඔබත් වේ කරනවාද සුමන්තිරණ කියලා පොඩ්ඩක් ඒ වගේ නමුත් අපිට ප්‍රේක්ෂයන් මේ දෙදෙනාම ශ්‍රී ලාංකිකයෝ දැන් අපි මේක පහද මොකද්ද මේ ලිපියේ අඩංගු වෙන්නේ මේ ලිපියෙන් මම කියන්න උත්සාහ කරන්නේ ඒක ඊළඟ ඡේදය තමයි ඒකේ ටික ටික කියමු ඔබ පැහැදිලි කරන්න ශ්‍රී ලංකාව ජනරජයක් නේ බන්දුල මේක ගොඩක් අයට තේරෙන්නේ නැහැ මේ ජනරජය ඒක ජනරජයක් බවට පත් වෙන්නේ 1972 මැදිනිගේ කාලේ සිරිමාව බණ්ඩාරනායක මහත්මිය ඉතාම සහ සිරිමාව බණ්ඩාරනායක මහත්මිය විතරක් නෙමෙයි බන්දුල ඒ වෙලාවේ හිටපු ඉතාම ප්‍රගතිශීලී බුද්ධිමතුන් ජනතා නියෝජිතයන් සිංහල දෙමළ මුස්ලිම් සියලුම බර්ග ජනතා නියෝජිතයන් එකතු වෙලා අර 1920 ගණන් වල ඉඳලා ආපු මේ ගැටලුව විසඳන්න දෙන හොඳම විසඳුම දෙනවා මොකද්ද අපිව ජනරජයක් කරලා. එතනදී සිංහල මිනිසුත් කැප කරනවා දෙමළ මිනිසුත් කැප කරනවා මුස්ලිම් මිනිසුත් කැප කරලා කියන්නේ මොකද්ද? මේ රාජ්‍ය ජීවත් වෙන සියලුම ජනතාවට එක හා සමානව අයිති පරමාධිපත්‍ය දෙනවා. ඉතින් කොච්චර ලොකු දෙයක්ද බන්දුල. ඒ කියන්නේ සිංහල දෙමළ මුස්ලිම් මැලේ බර්ගර් සියලුම ජාතියේ මිනිසුන්ට තියෙන්නේ එක හා සමාන පරමාධිපත්‍ය බලයක් මේකට. ඒ විතරක් නෙමෙයි එක හා සමාන අයිතිය. ඒ විතරක් නෙමෙයි එක හා සමාන ෆ්‍රැන්චයිස් එක. ඡන්ද බලය. තීරණ ගැනීම ඡන්ද බලය කියන්නේ තීරණ ගැනීමනේ. කතිර ගහන එක නෙමෙයිනේ. ඉතින් ඒ කියන්නේ මේක හැමෝටම එක හා සමානව දැන් බාර දීලා තියෙන්නේ ජනරජය. නමුත් දැන් මේ සුමන්තිරන් මොකද්ද කරන්නේ? මේක කතා කරන්නේ දැන් බලන්න. ඔහු මේක මාධ්‍යයක ඇවිල්ලා ඔහු කියනවා මේ ජනරජය කියන එක වැඩක් නැහැ එහෙම එකක් නැහැ ප්‍රජාතන්ත්‍රවාදයක් වැඩක් නැහැ සමාජවාදයක් වැඩක් නැහැ නිකම්ම ශ්‍රී ලංකාව කියලා කියන්න මේ වගේ ඊටම වැදගත් සංකල්ප බන්දුල ඔහු මේ ඩිස්මිස් කරනවා ඔහු ඒක නිකන් මේ කුණු කූඩයට දානවා එහෙම කරලා ඔහු මොකද්ද කරන්න හදන්නේ ඔහු ඇත්තට මේ බලය බෙදීමක් නෙමේ බන්දුල ඔහු කරන්නේ රාජ්‍ය බෙදීමක් රාජ්‍ය බෙදීමේ අරමුණින් බෙදුම්වාදී අරමුණින් තමයි ඔහු කටයුතු කරන්නේ ඔහු ඒක පිළිගත්තා මේ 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 මාධ්‍යයකට ඇවිල්ලා යුනිටරි ස්ටේට් එකට ඔහු කැමති නැහැ කියලා මම දකින්නේ මේ වෙලාවේ සිංහල දෙමළ මුස්ලිම් මැලේ බර්ගර් මේ ජනරජයේ සියලුම පුරවැසියන් ඔබ කව ශ්‍රී ලාංකිකයි සිටිසන් අපි පුරවැසියන් නේ මෙතන ජනරජයේ වැසියන් අපිට සමාදානයෙන් සහයෝගයෙන් ආදරයෙන් එකිනෙකා කෙරෙහි ගෞරවයෙන් ජීවත් වෙන්න තියෙන ලොකුම බාධාව තමයි සුමන්තිරණෝ ඒ සුමන්තිරණලගේ පරම්පරාවේ ඇතමයි ඒ වගේම ඔබ මෙතන කියනවා සුමන්තිරණ මහත්තයා ඔබ මට පෙන්වන්නේ පරණ බොලිවුඩ් චිත්‍රපටයක ඉන්න දුෂ්‍යයෙකු ලෙසනේ ඒ පරණ චිත්‍රපටයක දෘෂ්ටියක් වගේ මේනේ දැන් බොලිවුඩ් වල වෙනස්ද දෘෂ්ටිය බබ දැන් බොලිවුඩ් චිත්‍රපටි බලන්නේ හරි මම ඒක තමයි මම කියන්නේ මේ ශත්‍රුගන් සිංහ ප්‍රාණ වගේ හරි කියන්නේ ඇයි ඔබ ඒ වගේ හුව දකින්නේ කියලා එදයි ඉතින් අර අපි මතකද අපි ඉස්සර ඔය මේ ටෙලිවිෂන් එකේ මහපු කාලේ මේ මේ මම හිතන්නේ මේ MBC මේ මේ මහරජා ආයතනය තමයි ඒ ආයතනය ශ්‍රී ලංකාවේ මුලින්ම මේ මේ අපිට අපි දැකපු අපි කුඩා ළමුන් හැටියට අපි ඔය MTV එක වගේ නේ බන්දුල දැක්කේ අපිට ඒදී ඒ වගේ රූපවාහිනී නාලිකා ඔස්සේ අපි නරඹපු ඔය අර පරණ මේ ඔය චිත්‍රපටි වල ඒ දුෂ්ටයාගේ තියෙනවනේ ඒ යම් කිසි චරිතයක් ඒ දුෂ්ටයා හැම වෙලාවෙම මේ මේ හොඳින් ඉන්න මිනිස්සු ලස්සනට ආදරයෙන් ඉන්න මිනිස්සු අතරට පැනලා ආකාරي ලොකු විනාශයක් කරලා කලබ ගෑනියක් කරලා වුන් අතර විරසකයක් ඇති කරලා එහෙමනේ මේ දෘෂ්ටියගේ හැසිරීම දැන් දැන් මොහු උගතෙක් හොඳ නීතිඥවරෙක් ඔව් ඉතින් උගතුන් ඉන්න පුළුවන් දෘෂ්ටියෝ ලෝකේ ලොකෝ උගත් දෘෂ්ටියෝ ගැන හරි ඉතින් දැන් මොකද්ද ඇයි ඒ එහෙම ඉතින් ඒක තමයි ඉතින් මම අර කලින් කිව්වා වගේ දැන්
ඔය 1920 ගණන් වල ඉඳලා ඇවිල්ලා අවසානයේ මගේ ජීවිතේ මම ඒකත් මේ ලිපිය කියනවා මගේ ජීවිතේ පළවෙනි අවුරුදු 30ම ගත වෙන්නේ බන්දුල යුද්ධයක් තියෙන රටකනේ. දැන් එතකොට මට කලින් ඉපදිච්ච සුමන්දිරන් නම් අඩුම ගානේ ඔහුගේ ළමා කාලයේ ඔහුගේ මේ තරුණ කාලයේ යම් පිළිස කොටසක් ඔහු යුද්ධයක් නැති රටක ඔහු ජීවත් වෙලා නිදහස්ව ජීවත් වෙලා තියෙනවා. ඒ නිසා මට ඒ પરම්පරාව ගැන පොඩි ඉරිසියාවකුත් තියෙනවා. මගේ අවුරුදු 30ක් මගේ ජීවිතයේ හොඳම කාලේ මම ජීවත් වෙලා තියෙන්නේ යුද්ධයෙන් පිරිච්ච රටක. ඒ අත්දැකීම මට මතකයි. ඉතින් එතකොට ඒ යුද්ධයත් ඉවර වෙලා දැන් අපිට අවස්ථාව ලැබිලා තියෙනවා මේ 21 වෙනි ශතවර්ෂයේ මේ අපේ අලුත් પરම්පරාවක් දැන් ඉදිරියේදී නායකත්වයක් ගන්න ඉන්නවා මේ අපිට මේ 21 වෙනි ශතවර්ෂයට ගැලපෙන විදිහට මේ ජනරජයේ ආර්ථිකය දේශපාලනයේ සංස්කෘතිය ඔක්කොම හදාගන්න. ඒක හදාගන්න දෙන්නේ නැතුව මේගොල්ලෝ මේ 20 වෙනි ශතවර්ෂයේ කතා කරපු විසඳුමක් මේ කොහොම හරි අපිට ඔබන්න හදනවා තාම. මේ අපිට ඉස්සරහට යන්න දෙන්නේ නැනේ බන්දුල මේගොල්ලෝ. ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. අපි කියන්නේ අපිට ඉස්සරහට යන්න දෙන්න. දැන් අපි මෙතනින් ඉදිරියට යා යුතුයි. ඒකට අවස්ථාවක් දෙන්න කියලායි මම මේ කියන්නේ සුමන්තිරන්ට. අපි දැන් කෙටි විරාමයකට යනවා. බන්දුල ජයසේකර සමග ඔබ නැවතත් අධිකර සමයේ අද අපේ ආරාධ්‍ය එරන්දෙගිනිගේ එරන්ද මටත් තිබ්බ ප්‍රශ්නයක්. නමුත් ඒ ප්‍රශ්නේ අහන්න ඉස්සෙල්ලා අපේ ප්‍රේක්ෂකෙක් මේ ප්‍රශ්නේ කාන්තාවක් මේ ප්‍රශ්නේ නගලා තියෙනවා. දැන් ඇය කියනවා දැන් මේ ජනරජය ගැන කියනවා. හරි. නමුත් ඒ අදහස එනකොට සියලු දෙනාටම ඒක සමාන අයිතියින් එහෙම තමයි මේ ජනරජය පිහිටෙව්වේ. නමුත් ඒක හැම ජාතියට නමුත් ඒක උනේ නැහැ. ඇය කියනවා මෙතන උනේ සිංහල බෞද්ධයන්ගේ ඉදිරි ගමන විතරයි. ඊට පස්සේ මේ සිංහල බෞද්ධ සිංහල බුද්දිස් කියලා එහෙම කියලා මේක ටිකක් එක්තරා විදිහක අර ජාතිවාදී මේව කරා. නමුත් සමහර විට දැන් ඇය කියන්නේ ඇගේ අදහස මේ නම වෙනස් කෙරුවා කියන්නේ මම හිතන්නේ නමක් වෙනස් කෙරුවා කියලා මේ අපි එකතු වෙයි කියලා. නමුත් කියනවා නමුත් ඇය කියනවා සමහරට ඒ අදහස එන්නේ නැත්තේ අපි සියලු දෙනාම එක සමාන විය යුතුයි කියන මේකේ. නමුත් මටත් තියෙන ප්‍රශ්නේ දැන් අපි සියලු දෙනාම මගේ අදහස තමයි සියලු දෙනාටම ගරු කරන්න ඕන. හැම ආගමකටම මේක සමානයි. හැම මේ රටේ ශ්‍රී ලාංකික කියනනම් අපි හැම ආගමකටම ගරු කරන්න ඒක තැන දෙන්න ඕන. නැත්තම් වෙනස් වෙන්න බෑනේ. ඔව්. ඔබ දන්නවද ඉන්දියාවේ ඉන්න පකිස්තාන්ට වැඩිය මුස්ලිම් ජාතික. ඉතින් අපි ඒ සමානාත්මතාවයේ තියෙන්න ඕන. අනිවාර්යෙන්ම. දැන් මොකද්ද ඔබට කියන්න දෙන්නේ? නෑ ඔතන කට්ටිය වරද්ද ගන්න දේ තමයි මේ ශ්‍රී ලාංකීය කියලා ජාතියක් හදන්න ගත්තනේ. ඔව්. දැන් මේ ජනරජය කරාට පස්සේ ශ්‍රී ලාංකීය ජාතියක් කියලා එකක් හදන්න පටන් ගත්තා. ඒ කියන්නේ ජාතික රාජ්‍යයක් හදන්න පටන් ගත්තා. නේෂන් ස්ටේට් එකක්. නේෂන් ස්ටේට් එකක් හැදින්නේ බන්දුල ඉතිහාසයක් තිස්සේ යම්කිසි එක ජනතාවක් අපි දුමු පොපියුලේෂන් එකක් කියලා යම්කිසි ජනගහනයක් දීර්ඝ කාලයක් තිස්සේ එකට ජීවත් වෙලා විවිධ ඔවුන්ට අනන්‍ය වූ සංස්කෘතියක් ඔවුන් හදාගෙන සමහරක් විට ඔවුන්ට අනන්‍ය වූ භාෂාවක් ඔවුන් හදාගෙන ඔවුන්ට අනන්‍ය වූ මේ සමාජ හර පද්ධතියක් ඔවුන් හදාගෙන ඔවුන් ඒ වැඩේ කරගෙන යනකොට ඔවුන්ට අපිට පේනවා ඔවුන් එක ජාතියක මිනිස්සුවක්. මම මේ ජාති කියන වචනේ මේක වෙන්නේ සිංගප්පූරුවේ මේක තියෙනවා. මම හිතනවා සිංගප්පූරුවට වැඩිය ඕකට හොඳම උදාහරණය තමයි ඊශ්‍රායලය. ඊශ්‍රායලයේ කියන්නේ නේෂන් ස්ටේට් එකක්. වචනේ පරිසමාප්තාර්ථයෙන්ම නේෂන් ස්ටේට් එක. නේෂන් ස්ටේට් එකක් හැදෙන්නේ එක ජාතියක මිනිස්සු එමත් නැත්නම් එක ජන වර්ග ඔය වචනේ නෙමෙයි මම කියන්නේ. අර එක විදිහේ මේ ලක්ෂණ තියෙන මිනිස්සු ටිකක් එකතු වෙලා පිහිටව ගන්න රාජ්‍යයක්. ඒකට අපි කියනවා නේෂන් ස්ටේට් එකක් එමත් නැත්නම් ජාතික රාජ්‍යයක් කියලා. දැන් අපේ රාජ්‍ය එහෙම එකක්ද? එහෙම මට බන්දුල කියන්න නැත්නම් මේ බලාගෙන ඉන්න ප්‍රේක්ෂකයෝ කියන්න ශ්‍රී ලාංකීය ජාතිය අනන්‍යතාවයන් මොනවද ලක්ෂණ මොනවද කොහොමද අපි හඳුනගන්නේ ශ්‍රී ලාංකීය ජාතිය? මේ ජාතීන් පස් අපි සිංහල දෙමළ මුස්ලිම් මලේ බර්ගර් එකතු වෙලා තමයි මේ රට තියෙන්නේ. ඉතින් එහෙනම් ශ්‍රී ලාංකීත්වයේ එතකොට ඒක නේෂන් ස්ටේට් එකක් නෙමෙයිනේ බන්දුල. මම කියන්නේ අපි සතුටු වෙන්න ඕන අපේ රාජ්‍යයේ මේ විදිහට විවිධ ජන වර්ග ජන ජාතීන් ඉන්න එක ගැන. විවිධ සංස්කෘතියන් තියෙනවා. සිංහල කියලා භාෂාවක් තියෙනවා. දෙමළ කියලා භාෂාවක් තියෙනවා. මේවා ඊටාම සුන්දර භාෂාවක්. දෙමළ කවි ඊටාම සුන්දරයි. සිංහල සාහිත්‍යය ඊටාම සුන්දරයි. හොඳ සංස්කෘතිකාංග තියෙනවා. උත්සව තියෙනවා. බලන්න අපිට කොච්චර නිවාඩු තියෙනවද කියලා මම හිතන්නේ. නමුත් දැන් අර දැන් මෙතන කියන්නේ දැන් එතකොට දැන් එතන ප්‍රශ්නයක් තියෙනවනේ අපිට දැන් කියමු වතු කරේ. ඉතින් මේ පහසුකම් නැහැ. අපි සියලු දෙනා මේක සමාන විය යුතුයි. දැන් මම මේ වෙලාවේ සමාන මේ ලක්ෂ්මණ කද්දගම් මහත්තයා කියපු දෙයක් ඔහු විවෘතව කිව්වා.
Oga mama ගෝත්‍රිකෙක් නෙවෙයි. ඔහුගේ මම ශ්‍රී ලාංකිකෙක්. ඒක ගැන නෑ ඒක තමයි ඒ ඒ ඔය ශ්‍රී ලාංකික එක්ස්පෙරිමන්ට් එක දැන් ෆේල් බන්දුල. ඒක ඒ ෆේල්. ඒ කියන්නේ ඒගොල්ලෝ කරන්න හැදුවේ මම කිය මම දන්නේ නෑ මේ කවුද කදිරගාම මහත්මයා කරන්න හැදුවේ එක්සැක්ට්ලි මේකද කියලා. නමුත් ඒ යම් කිසි පිටිසක් කරන්න හැදුවේ සිංහල වැඩක් නැත දෙමළ වැඩක් නැත මුස්ලිම් වැඩක් නැත මැලේ බර්ගර් වැඩක් නැත ඒව ඔක්කොම අමතක කරන්න. දැන් අපි ශ්‍රී ලාංකීය ජාතියක් හැටියට අපි දැන් එහෙම කරන්න බෑ බන්දුල. එහෙම ජාතියක් හැදෙන්නේ එහෙම නැත්නම් ජනවර්ගයක් හැදෙන්නේ ඉතිහාසයකින්. ඒක natural process එක. ඔබ කියන්නේ උසරා විදිහ කරන්නේ මේ සීල දෙයම අපි වැළඳ ගන්න ඕනේ. අනිවාර්යෙන්ම. අපි දැන් ඕස්ට්‍රේලියාව කැනඩාව ජාතින් කී දෙනෙක් නමුත් උන් හොඳට ඔය ඉන්නේ ලස්සන දෙයක් කියන කාඩ ගා මෙහෙම ඒගොල්ලෝ ඒ හැබැයි මෙහෙමයි බලනවා. නමුත් ඕස්ට්‍රේලියාවේ discrimination තියෙනවා. නමුත් වැඩි හරියක් උන් එකතු වෙලා වැඩ කරා. ඒ රාජ්‍ය බන්දුල මුල ඉඳලම දැන් මේ සිංහල මේ බෞද්ධ සංස්කෘතිය ගැන මේ කතා කරානේ. ඒ එතන ප්‍රශ්නේ මේකයි. දැන් දැන් බලන්න මම සිංහල මම බෞද්ධ මම මගේ අනන්‍යතාවය ගැන මම ආඩම්බරයි. නමුත් මම ඒ වගේම දෙමළ Hindu අනන්‍යතාවයට ඒ වගේම මම ගරු කරනවා. මමත් හරි ආසයි මේ ඒ දෙමළ උත්සව වලට යන්න. ඒ කෝවිල් වලට යන්න. ඒ සංස්කෘතිය අවශෝෂණය කරගන්න. මම හරි ආසයි ඒකට. ඒ වගේම මුස්ලිම් සංස්කෘතිය ඒ වගේම අපි දමු සිංහල කතෝලික සිංහල ක්‍රිස්තියානි දෙමළ කතෝලික දෙමළ ක්‍රිස්තියානි දෙමළ බෞද්ධ විවිධ විවිධ මේ ජාතිය සහ ආගම එකතු වෙලක් මේ විවිධ විවිධ ප්‍රභේද තියෙනවානේ බන්දුල මේ ඔක්කොම මම නම් හරි කැමතියි මට ඒවා ඉවසන්න පුළුවන් මේ වගේ සමාජයක තියෙන්න ඕන දෙයක් තමයි ටොලරන්ස් ඉවසීම ඒ කියන්නේ සිංහල බෞද්ධ මොකක් හරි උත්සවයක් තියෙනවා නම් ඒකත් ඉවසන්න පුළුවන් වෙන්න ඕන දෙමළ Hindu උත්සවයක් තියෙනවා නම් ඒකත් ඉවසන්න පුළුවන් වෙන්න ඕන හැබැයි ඉතින් මෙහෙමයි අපිට ව්‍යවස්ථාවෙන් දීලා තියෙනවානේ නිදහස කියන එක. මගේ නිදහස ඔබේ නිදහස ආරම්භ වෙන තැනින් අවසන් වෙයි. මගේ අතේ තියෙන සැරේටිය වෙනීමේ නිදහස ඔබේ නාසය ළඟින් ඉවසන්. එතකොට මම මගේ ආගමික නිදහස මොකක් වුණත් අනිත් එක්කෙනාගේ නිදහසට බාධාවක් නැතුව මම කරනවා නම් ඉවරයි. දැන් මේ කියනවා මේ ඊශ්‍රායලයේ මේ ගන්න බෑ කියලා මේක ඒ කියන්නේ සමාජ සංසන්දනය කරන්න බෑ කියලා. නමුත් ඒ වුන් වෙනත් රටවලින් එනවා නමුත් ඒ කියන්නේ මැලේසියාව සිංගප්පූරුව දැන් ඒ වගේ දැන් මැලේසියාව දැන් කිය මුස්ලිම් රටක් වුණාට අනිත් කියන්නේ ඔය ඒ කියන්නේ හැම දෙයකටම කියපු විදිහට ගරු කරලා එහෙම තමයි ඉන්න ඕන නමුත් අපි දැන් මෙතන චෝදනා වෙන්නේ දේශපාලඥයන්ට සාමාන්‍ය ජනතාවට නෙවෙයි අනිවාර්යයෙන් බන්දුල හරි මම නම් කියන්නේ අපේ රටේ මිනිස්සු මේ සමගියෙන් සමාදානයෙන් එකිනෙකාට ගරු කරමින් ඉන්න ඉඳලා තියෙන බන්දුල මේ අදයි නෙමෙයි මේ අවුරුදු 10 ගන්නත් තිස්සේ ඉඳලා තියෙනවා. එහෙම නැත්නම් පොළොන්නරු යුගයේ මේ මේ බෞද්ධ විහාරස්ථාන වලට Hindu ආභාෂය ලැබෙන්න විදියක් නැහැ නේ බන්දුල. එහෙනම් ඒ කාලෙනේ ඕක වෙන්න ඕන. දැන් අපේ පන්සල් වල මේ Hindu දෙවිවරු යස අගේට මේ වැඩ ඉන්නේ. අපිත් ගිහිල්ලා ඒවට ගරු බුහුමන් කරන්නේ. කතරගමට අපි ඔක්කොම යන්නේ. සිරිපාදයට අපි සිංහල දෙමළ මුස්ලිම් ඔක්කොම අපි යන්නේ. ඒක නිසා මෙතන කරන්න ඕන දේ තමයි අපි එකිනෙකාට ගරු කරන්න ඕන එකිනෙකාට ආදරය කරන්න ඕන. හැබැයි බන්දුල කිව්වා වගේම මේ ප්‍රශ්නය ඇති කරෙත් ඇති කරන්නේ දේශපාලන නියෝජිතයන්. දැන් එරන්ද මේ සුමන්ත්‍රින් ලියපු මේ ඔබ දැන් මේ වෙලාවේ මට කිය යුතුයි. දැන් එරන්ද කියනවා සුමන්ත්‍රෙන්ට ලියන ලිපියේ ඔබ සැබවින්ම දත කන්නේ එම සමානාත්මතාවයේ බිනීමටයි. රනිල් වික්‍රමසිංහ වැන්නවුන් සහ ඔබ අතර කිසිදු වෙනසක් නොමැත. බමුණු කුල මාන්නක්කාර දේශපාලන පැලැන්තිය ඔබ සිළු දෙනා එකතු වී ජනතාව රවටමින් ඔවුන්ගේ ජනරජ සැබෑ මූර්තිය මර්ධනය කරන්නේ 1972 සිටමය. ඔබලාට ඔබේ පරම්පරාවේ මගේ මාමලා නැන්දලා එසේ රැවටීමට හැකි වූවත් 21 වන සතවර්ෂයේ ගෝලීය වැසියන් වන මගේ පරම්පරාව නම් ඔබේ කුහකකම විනිවිද දකින්නේ හරියට තෙත බරිත මදුරාසි රාත්‍රියක උගුර පොච්චාගෙන පහලට යන මසාල තේ උගුරක් මෙනි. දැන් ඔබ මෙතන කියන්නේත් දේශපාලඥයන් තමයි රැවටීම කියලා. එදා ඉඳලම කරේ ඒකයි. ඒ කියන්නේ ඒ එක්තරා මේ ඔය දැන් 1920 ගණන් ඊටත් කලින් ඉඳලම ඔය නෑ ස්ටේට් කවුන්සිල්ස් වලට නැෂනල් කවුන්සිල්ස් වලට ඔක්කොම පත් උනේ මේ කොළඹ සල්ලි තියෙන උගත් ඒ රදලෝනේ සිංහල දෙමළ ඒ කට්ටියනේ පත් උනේ අර මේ බ්‍රිතාන්‍යෙත් එක්ක ගනුදෙනු කරපු කට්ටියනේ ඒ පරම්පරාවම මේ ඇවිල්ලා තමයි අද මේගොල්ලෝ ඉන්නේ මේගොල්ලන්ට තියෙනවා හීනමානයක් ඒ කියන්නේ මේ ප්‍රශ්නේ ඇත්තටම ඇති වෙන්නේ 1920 ගණන් වල බඳුල ඒ කියන්නේ බ්‍රිතාන්‍ය හඳුන්වලා දෙනවා ජන වර්ගානුව නියෝජිතයන්ව පත් කරන්න ස්ටේට් කවුන්සිල් එකට එතනදී තමයි මුලින්ම අර දෙමළ නායකයන්ට කල්පනා වෙන්නේ පොඩ්ඩක් ඉන්න මේක තියා බරපතල තත්ත්වයක් මොකද සිංහල ජාතික වැසියන් වැඩි නිසා ඔවුන්ට වැඩි බලයක් මේකෙන් යයි කියලා.
ඒ රිප්‍රසෙන්ටේටිව් මේ මේ එත්නික් රිප්‍රසෙන්ටේෂන් එක නිසා එතනදී තමයි මේ සැකය මේ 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 ගැටලු ඇති වෙන්නේ. නමුත් ඒක 1931 දී සර්වජන ඡන්ද බලය දීලා අර රිප්‍රසෙන්ට් එත්නික් රිප්‍රසෙන්ටේෂන් එක අයින් කරලා මේ ප්‍රශ්නේ විසඳනවා. නමුත් එදා ඇති වෙච්ච මේ සැකය ඒ රබලේ අතර ඇති වෙච්ච මේ සැකය වැඩි වෙලා අන්තිමට මහ විශාල යුද්ධයක් දක්වා යනවා. අපි හිතවත් ප්‍රේක්ෂකෙක් අපිට එවෙනවා පණිවිඩයක්. ඔහු කියනවා එරන්ද හරි අපි මේ අපේ සංස්කෘතිය රන්ද කිව්වා වගේ මේ කියන්නේ එක එක ආයේ සංස්කෘතිය අපි ඒක අපි සමරන්න ඕනේ කියලා. ඔහු කියනවා මගේ පියා යාපනයේ මේ දමිනපුර වැසේ මගේ අම්මා සිංහල භාගයක් සිංහල ගාල්ලින් අය පැවතෙන්නේ අනිත් භාගය ඇය බර්ග ජාතිකයේ මේ කොළඹ. ඒ වගේම මගේ භාර්යාව බිරිඳ මුස්ලිම් නැයි නමු මම ක්‍රිස්තියානි. ඔහු කියන මම කොච්චර සන්තෝෂයි මම බොහොම වාසනාවන්තයි. ඔබ ඒක තමයි කිව්වේ. මේක තමයි අපේ ලංකාව. ඔව්. ඒ හැබැයි ඒ කොහොම වුණත් කිසිම වැසියෙක්ට වැඩිය උස්සෝ පහත් නැහැ. ඔව් ඒක වැදගත්. ඒක සමානයි. සමහරු කියන මේ නෑ මේ මහත්මයා මේක නෙමෙයි අදහස් කරන්නේ. නමුත් සමහරු මෙහෙම කියනවා. සමහරු කියනවා දැන් මම මෙහෙම මම මේ දෙමළ අම්මා කෙනෙකුයි සිංහල තාත්තා කෙනෙකුයි මෙහෙම ඉන්න නිසා මම තමයි වැඩි හොඳ. මම තමයි හොඳ ශ්‍රී ලාංකිකයෙක්. ඒක වැරදියිනේ. එහෙම බෑ. ඔබත් ඔබයි මායි බන්දුල. නමුත් දැන් මේ මහත්මයා කියන්නේ ඒකත් එක වෙන එකක්. වෙනත් එක කියන්නේ මේ කොච්චර වාසනාවන්තද. ඒ කියන්නේ අර සියලුම සංස්කෘතීන් ඒ සියලුම මේ සුන්දර දේවල් මේ විවිධ සංස්කෘතීන් ආගම්වල තියෙන සුන්දර දේවල් අත්දකින්න ඔබට වාසනාව තියෙනවා කියලා නේ ඔහු කියන්නේ. ඒක හරි. ඉතින් මම ඒක තමයි මේ රටේ ලස්සන. බන්දුල මම නිතරම භාවිතා කරන උදාහරණයක් තියෙනවා. හිතන්න මල්වත්තක්. ඒ මල්වත්තේ විවිධ මල් ජාති පිපිලා තියෙනකොට තමයි මේ මල්වත්ත ලස්සන. මේ මල්වත්තේ එකම ජාතිය දාස්පෙතිය විතරක් තිබ්බොත් ලස්සන නෑ. ලස්සන නෑ නේ බන්දුල. ආ මේ මල්වත්ත සුවඳ හමන්නේ ලස්සන වෙන්නේ අපිට උනා ගිහිල්ලා එතන ඉන්න මේ කුරුල්ලෝ එන්නේ ලස්සනට විවිධ මලින් බර වෙලා තියෙනකොට. කාලයක් යද්දී මේ මල් මේම පරාගණය වෙලා දැන් මගේ ප්‍රථම මම ඒකත් කියලා දිනනවා දැන් ඔහු භෞතික විද්‍යාව ඉන්දියාවේ හදාරනකොට මම හදාරන්නේ ජාන විද්‍යාව. ඒතර මේ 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 මේවා මේ පරාගණය වෙලා මේ ජාන මුහු වෙලා සෑහෙන කාලයක් ඉවල් වෙලා පරිණාමය වෙලා සමහරක් විට අලුත් ලස්සන විවිධ පාට තියෙන මල් ಜಾති ඇති වෙන්න පුළුවන්. අපි ඒක වෙන්න දෙන්න ඕන මේ රටේ. කෘතිම වැති කරන්න යන්න නරකයි. එරන්ද ඔබට බොහොම ස්තුතියි අපි වැඩසටහන සම්බන්ධ වෙන්න. අපි මෙතන කී ඔබට බොහොම මම කියන්නේ සන්තෝෂ වෙනවා මේ වගේ ලිපියක් ලියන්න ගන්න. නමුත් අපි ඔබ සහ මම අපි සියලු දෙනාම කියන්න තියෙන්නේ ප්‍රේක්ෂකයන්ට මේ රට ලස්සනයි. අපි කියන්නේ අර හින්දි භාෂාවෙන් කියනවනේ උන් කියනවා මේ අති සුන්දර කියලා. අතිශයම සුන්දර රටක්. ඒ වගේම සුන්දර මිනිස්සුන් ඉන්නේ. සුන්දර සිරිබරිණී කියලා අපි ඉතින් අපි මේ රට විනාශ කරන්න දෙනවද අපි සියලු දෙනාම හොඳින් ඉන්නේ. නමුත් මේක වෙන් කරන්නේ මේ ජාතිවාදී වපුරන්න හදන්නේ කවුද? දේශපාලඥයෝ. අපි ඔවුන්ට ඔවුන් දේශ පාලනය කරනකොට එක කට්ටිය එකතු කරගන්න දැනගන්න ඕන. අපි ඉල්ලා සිටින්නේ මේක බෙදන්න දෙන්න එපා. මොකද අපි සියලු දෙනාම එකට ජීවත් වෙන්න ඕන. මොකද ඔබ කිව්වා වගේ ලස්සන රටක්. ඉතින් අපේ ප්‍රාර්ථනාව ඒකයි. ඔබට සුබ දවසක්. අතිකඩ බන්දුර ජයසේකර සමගා